කියා දෙන්න හැමෝම දන්න. ඒත් හැබැයි සමහරක් විට තවම නොදන්න අයත් ඇති. ඒ කියන්නේ ඔයාලට වියලි සමක් තියෙන කෙනෙක් නම් මේක ගොඩක් ඔයාලට ප්‍රයෝජනවත් වේවි. වියලි සමක් තියෙන කෙනෙක්ට වගේම අතේ තියෙන ගානට ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන් ලෝ බජට් ප්‍රොඩක්ට් එකක් ගැන කියන්න තමයි මං අද ආවේ. කවුරුත් මේකේ නම නම් අහලා ඇති ඔරල්ගා. ඔරල්ගා කියන්නේ ඇත්තටම ගොඩක් ඉස්සර ඉඳලා අපි පාවිච්චි කරන දෙයක්. මං ඔයාලට දැන් පෙන්නන්නම් ඒක. මේ තියෙන්නේ ඔරල්ගා එක. මේක වෙන්නේ රුපියල් 300යි. මේකේ ගහලම තියෙනවා නෑමෙන් හෝ සේදීමෙන් පසු සම මතු පිට ඔරල් ගා ආලේප කොට පිරිමදින්න. නාන විටදී සබන් ගා තුනී රෙදි කඩකින් හොඳින් උලා නාන්න. ඇඟ ගල්වන කුමන සබන් වර්ගයක් වුවද සුදුසුය. ගල්වනින් සමට හානි වෙන්න පුළුවන් නිසා එහෙම කරන්න එපා කියලා තියෙනවා. වියලි සමට ඉතා සුදුසුයි කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. අපිට ඕනම ෆාමසි එකකින් මේක මිලදී ගන්න පුළුවන්. මං කියන්නේ ඔයත් මේක අරගෙන පාවිච්චි කරලා බලන්න. එතකොට ඔයාලටම වෙනස තේරේවි. ඇත්තටම ගොඩක් හොඳයි. මගෙත් තියෙන්නේ වියලි සමක්. ඉතින් මේක මේ අපි නාලා ඉවර වෙලා අපි වොෂ් එකක් දාලා ඉවර වුණාට පස්සේ අපේ ඇඟ මේ කියන්නේ තෙත ගතිය නැති වුණාට පස්සේ අපිට පුළුවන් මේක අතට අරගෙන මේකේ තියෙන වතුර වගේ පොඩි එකක්. ඒක ගෑවට පස්සේ අපේ ගොඩක් වෙලා යනකන් අපේ හමේ තෙත ගතිය හොඳට තියෙනවා. ඒ කියන්නේ අපි ආයේ හම වියලෙන්නේ නෑ. මේක ඉතින් අපි නානකොට ආයි ඉතින් හොඳට අතුල්ලලා යවන්න ඕනේ. නැත්නම් මේක අපේ ඇඟේ ඉතුරු වෙන්න පුළුවන් නිසා. රුපියල් 300කට මං හිතන්නේ මේක ඔයාලට ගොඩක්ම ප්‍රයෝජනවත් වේවි. එක පාරක් අරගෙන ඔයාලා පාවිච්චි කරලා බලන්න. මං හිතන්නේ ඊට පස්සේ ඔයාලා මේක දිගටම ගනීවි. Thank you.